කොට ඔව් එච්චරනේ anything else ඇයි බං මේක මාරු කරලා හදලා තියෙන්නේ ඇයි මේක ඉලෙක්ට්‍රොනික පාකින් බ්‍රේක් දුන්නා කියන්නේ සින්දුව දාමු ඩිං ගන්න දාන්න එපා සින්දුව දාන්න එපා ඇයි ඒ මොකද කියන්නේ ස්පීඩ් ලිමිට් ඒ අර මේ 70ට ස්පීඩ් ලිමිට් එකක් හදලා තියෙනවා මේක ඒක අයින් කරන්න පුළුවන් අඩේ 70 දී ස්පීඩ් ලිමිට් කියනවද නෑ ඒක ඉතින් ඒක කලින් පාවිච්චි කරපු එක දාපු එක මේ මේකේ වගේ මේ බ්‍රේක් තියෙනවද දන්නේ කියනද තියෙන්නේ මේ අර එළිය මීටරයට වඩා උඹ හයියෙන් යනවා ඒ කියන්නේ එළිය මීටරේ මයිල්ස් ඇතුළ තමයි කිලෝමීටර තියෙන්නේ ඒත් එහෙමද ඔව් මේ යුරෝපියන් නේ ඔව් යන්නේ නේ යන්නේ මේ මම නැගලා ඉන්නේ මේකට එහෙම මේකෙන් ආන්නේ ඔය ඉන්නේ බා 1 ලීටර් ටර්බෝ එන්ජින් එකක් 100 කීප 50ට ගියාද හා දැනෙන්නේ නැහැ නේද නවන්නත් පුළුවන් ඈ හොඳට යනවා මේ කියන්නේ මේ ස්ටැබිලිටිද ස්ටේබල් බ්‍රේක් කුඹේ වගේ නැතුව ඇති ඈ ඔය ගියාට අනේ මම්මුවත් උච්චර හයියෙන් ගිහිල්ලා නේ යනවා 150ට ආවෙ හයිවේ එකේ 150ට ගියේ හැබැයි ජෝන හතර දැම්මම පොඩ්ඩක් මේ අදින එක අඩු වෙනවා මාත් ඒක දැකලා තියෙනවා ඒ කියන්නේ හතර දෙනා දැම්මම ඔව් කොහොමද හැම මානෙක වෙනවා හා අර වැඩි වෙනවා ඉස්සයි ඕකේ ෆස්ට් සෙකන්ඩ් ගියර් අතර මාරු වීම පරක්කුයි ඒ තමයි සීන් එක ඔව් එතනින් පස්සේ ටුක් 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 ගාලා මාරු හතක් තියෙනවනේ මේකනේ ඔව් හතක් තියෙනවා දැන් මේ 150ට මං ගෝ යන්නේ ඔව් ඒක කිසි අවුලක් නැහැ නේ ස්ටේබල් ඔව් ඒක නෝමල් කාර් එකක බැරිද නෑ මගේ කියන්නේ තිබුණා ඒක නෙවෙයි නෑ බෑ අපි දන්න ඔය අරෝමනේ කාර් එක බෑ උඹට තෙල් පුච්චන්න ඕනේ තෙලුත් සුපිරියට පිටින් දෙවි ටික ඔය මම මේකට නැගලා නීටි අර අතනනේ අමිලාගේ පීපී එක තියෙන්නේ නැද්ද නෑ නෑ තව ආවේ නෑ ඔය දින අතනනේ මේ කොයි පැත්තට දාන්නේ මම ඒකවත් මේ අරලා ගන්න එක ඒක කොහෙද අයියා දන්නේ නැද්ද නෑ නෑ ඊළඟට හානේ ඔව් ඒ කොහෙද ඒ කියන්නේ මේ රිවර්ස් එක දාන්නේ අර එහෙමයිනේ ඔව් කැමරා නැත නිකන් බොරු කැමරාවක් තියෙන බා වැඩකට ඇති කැමරාවක් ආවොත් හොඳට පේන්නේ ඒක පොඩ්ඩ ඇද වෙනවා හෙල්ලුණාම ඇද වෙනවා එහෙම එකක් තියෙනවා අම්මෝ මම හිතුවා කර වැදුණා කියලා මේ ඕගොල්ලෝ මේ හරි මම දන්නේ බලන් හේ කිරිසිනා සඳ නිදන් සඳ උණුහුමේ වෙද නගන් නින්දෙත් සිනා මත සාමාන්‍ය හොඳයි ලයිට් දාන්න ලයිට් දාන්නේ නෑ ලයිට් මේක නේද නෑ ලයිට් එහා පැත්තේ ස්විච් එකක් තියෙනවා මොකක්ද හෙඩ් ලයිට් වෙලා තියෙන්නේ වැටිලා තියෙන්නේ නෑ අවුලක් නෑ කොහෙද ස්විච් එකක් තියෙන්නේ ඔය යට බං හරි ඉතවල් මේක නෑ ඕනේ නෝමල් කොහමද ඔටෝ වැටෙනවනේ ඒ කියන්නේ ඒ කියන්නේ අවුව අඩු වෙනකොට ඒක හැබැයි ඉතින් එනවා ස්මූත් නේ බං දැන් මේ 90ට යනවනේ ඉතින් ස්මූත් අපේ මචං මෙහෙම ස්මූත් නෑනේ මේ කියන්නේ ගැස්සෙනවා නම් මනම් ඒ සීන් ටික තියෙනවනේ මේක ඉතින් වලක වැටුණක් දැනෙන්නේ නෑ බල්ලේ සීන් සැප තමයි දැන් මේක ඉස්සර යනවා වල්ලේ තේරෙන්නේ නෑ නෑ සදියත් ඔය දන්නේ නැතුව ඕක 70 කියලා හිතලා 120ට කියන්නේ නෑ සබාරුණත් යුරෝපියන් මාකට් එකට ගහන එක එහෙම තමයි තියෙන්නේ මොකද්ද ඔය විදිහට තමයි සැප නෑ මේ මොකද්ද ඔඩෝමීටර් එක තියෙන්නේ එහෙම නැත්නම් එලවන්න හොඳයි නේ බං ආතල්ලේ කියන්නේ ඕනි කිසි මහන්සියක් නෑ හෙල්ලෙනවා දැනෙන්නේ නැහැ ඒකට නිින්ද යනවා වගේ කන්නේ නැද්ද මට එහෙම නේද ඉතින් මම වාහනේ එප්පිලා තියෙනවා
මේක 240ටම ගිහිලා දෙනවද කවදා හරි? 150කට වැඩිම ගිය එකත් හයිවේ එකේ. ඔබ මෙතන මේ පාරවලත් 150ට ගිහිල්ලා පෙන්නනවා. ඒක 150ට මේ පාරවලට කියලා කමන්නේ හයිවේ කියන්නේ බා. ඇයි? අල්ලනවා බා පොලිසිය. යන හයිවේ එකේ කටුනායක ඉඳන් ඉලගේ වල හුරාව කැලලක් තියෙනවා. ඒටි කියන්නේ හොරයි. අර කලපුව දිගේ කැලල. එහෙ කොහෙද ගියේ? එහෙන් යන්නේ නේද? කොළඹට යනකොට එහෙන් යන්නේ පිටවරට පැත්තේ. මේ කාර්යය තයිස මොනවාද ඔය පැහැදිලි සිට්ට මඟුල මට තේරෙන්නේ නැහැ ඒක මේකට මාරු කරගත්තාම බෑ මේකට මා නෝමල් එක නියුට්‍රල් එක මේ පැත්තට මම මේ මැනුවල් ගැන දන්නේ නැහැ නේද ඒක කොයි වෙලේද මාරු කරන්නේ හිටව ගියප්පනවා ඒ එන්ජින් මොට ඕෆ් වෙනවා ස්පීඩ් එක 0 වුණාම ඌ යකෝ මොන රෙද්දක්ද බං මේක ඉතුරු කරන්න බැටරියෙන් දුවනද කොහෙද ටික වෙලා දැන් මෙහෙම නැත්තෙන් පස්සේ පාකින් දැම්මා ගැද්දා මොකද අදින්න තියෙන්නේ ඔව් ඔව්